I say for the summer, I love me. Holmes, mummy, but I got a voice recording. Moon, Mr. Holmes. Okay, and mum agency. මොකද්ද මගෙන් වෙන්න ඕන ඒජන්ට්? ඔයාට ලොකු මිෂන් එකක් තියෙනවා හෝම්ස්. මිෂන් එකක්? අපිට වාර්තා වුණ විදිහට ඊයේ ලංකාවේ හැමෝම හෑන්ඩ් ෆ්‍රී ගහලා මොකක් හරි රෙකෝඩ් එකක් අහලා තියෙනවා. ඉතින් මොකද්ද මට කරන්න තියෙන්නේ? ඒ රෙකෝඩ් එක මොකද්ද කියලා හොයන්න ඕන. අයියෝ මේ තියෙන්නේ රෙකෝඩ් ටික. ඕ රෙකෝඩ් හොරල් පිරිට ඔබම්. මොකද්ද? බ්ලැක් කුයින් දැන් චෙස්ට් එකේ ගැම්ම බං අරන් ඉන්නේ. ඒවන් ආමට මේ ෆ්ලෑෂ් බං උඹ ෆ්ලෑෂ් එකනේ අර සෙට් එකට හිටියර මාත් එක කෝල් එද්දි ආ උඹ කියන්නේ මොන ෆ්ලෑෂ්ද සයිටම් ෆ්ලෑෂ්ද උඹ උඹට අර ස්පෑම් ගැහුවේ කෝල් වල එද්දි තව වෝල් පේපර් දාගෙන ටෙස්ට් වද චතු ඔව් මං දැන් මේ රස්තව එකයි ඩෙස්ට් එකයි විතරයි තාම දාලා තියෙන්නේ මං සයිටම් ෆ්ලෑෂ් සෙට් එකේ හිටියේ එහෙනම් මේ ෆ්ලෑෂ් වෙන්නේ බං ඊට පස්සේ ලිස්ට් එකෙන් පරිගන්නවා කේල් එක කියන දැසි කේලුම් මට අන්තිමට තීරා කරා सस्ते मेन मे विधि हेब एक प्रश्न तीन अयर हैंड फ्री मंगन विधि ऊटन मानसिक रोग तीन इतना कौल मे सैट प्लैश समहर विट एरोना एक नमे होम्स मंगी सीडी का डेट गया मुका ए एरोग मित्री पाल हरे हरे अभी तीन इलांग प्रश्न तो मैं पोल लगे हिट पेता ऊट हर गए मुको ये तो कऊ तो मैं उड्डा होम्स ओया मुख दिता नहीं मैं कहना अभी तो मैं प्रश्न दिया बेलो मैं एक निगमन एक टेन पड़ो ये मुकद होम्स අනුන්ගේ කුණු හොයන්න තු හිටියොත් අපිට මේ කිසි ප්‍රශ්නයක් එන්නේ නැහැ කියන එක ඒජන්ට්. ඕකේ. එතකොට මොකටද හෝම්ස් WhatsApp දෙකක්? එකක් සමන්තට